නාටක අයියා. මට සෙට් එක කොහමද? කොහොමද මං මේකක් ගෙනාවේ? අන්නානේ බ්‍රෝ ඉතින් YouTube. අඩෝ මට නම් හිතා ගන්න බෑ. මොකද ඉතින් මොකක් හරි බිස්නස් එකක් ගියා අයියට. පිස්සුද මල්ලි? අපි වගේ බිස්නස් කරන්නේ නෑ. YouTube money. අඩෝ කොකිරියා. ආ ඉතින් දන්නවනේ. මං වඩුවක් ගේන්න පුළුවන් කියන්නේ බං වරුණ ඒ බං වගේ වඩුවක්. ඉතින් ආ YouTube වලින් කෙලින්ම ඩොලර්ස් යන්නේ ඩොලර්ස්. රුපීස් නෙමෙයි දෙන්නේ. ඈ? රුපීස් නෙමෙයි දෙන්නේ. නෑ ඩොලර්ස්. ඩොලර්ස්. Yes. තියෙන අපි යමු. බයි. හලෝ බ්‍රෝ කොහොමද? ආ මට ගයියා. ඉතින් කොහොමද? නිවන් දෙයක් ගෙනල්ලා වගේ නේ. නැත්තම් ඉතින් බ්‍රෝ. මේ ජපානයෙන් ඉම්පෝට් කරාද? ආ ඉතින් කෙලින්ම නැවේ දාලා මේක දැන් යන්න. මොනවාද YouTube ද? YouTube. අපි දැක්ක වීඩියෝ දැන් දාලා තියෙනවා ඉතින්. මොකද කියන්නේ? සතුටුයි ඉතින් සතුටු. හඩියක් යම ගන්න අදහසක් අපි නේ? නැද්ද? අපි නිකන් හඩියක් ගහන්න අදහසක් තියෙනවා මචං නේ නේද? අයියෝ කිසි දෙයකට බය වෙන්න එපා. ඇයි එහෙම කියන්නේ? අයියෝ මේ කොල්ලෝ කපන්නේ නෑ යකෝ අපි උඩ හිටපන් මේක අරගන්න වෙන්න. පර්සුත් මාරු කරා නේ මං සල්ලි හම්බුණා. ඒක තමයි මචං පර්සුත් දැන් වැරදෙනවා ඇවිල්ලා සල්ලි කීයද ඕනේ? 10ක් දෙන්න 10 10 10 දෙන්න. බෝතල් දෙකකට නම් 10ක් ඇති. තව මොනවද ඕනේ? අන්න තව ගන්න. තව මොනවද ඕනේ? සිගරට් ඕනේ සිගරට් ඕනේ ගන්න ඕනේ. තව සිගරට් ගන්න ඕනේ. අපි පාවිච්චි ආ හරි කමක් නෑ මේකත් තියාගන්න. අඩෝ මේ මං මේ මං කොහෙන්ද බං බං? උඹ නම් දෙයියෙක් බං. ආවටම ඉතින් ආයේ දන්නවනේ මං. හීනයක් නෙමෙයි. හීනයක් නෙමෙයි නේ. ඇත්ත. උඹත් එනවද? නෑ නෑ මම ආයේ මගේ YouTube members ටිකක් වෙනවා ඒ කට්ටියත් එක්ක අද හැන්දෑවට නයිට් එකක් තියෙනවා පබ් එකට ඒකට යන්න ඕන. නේ එහෙනම් මං යනවා ඔයාලා පොඩි චිල් එකක් අඩෝ ගන්න. Thanks ඈ. මේක මම අමතක කරන්නේ නෑ කවදාවත්. හරි. නෑ උදව්. මං ගියා නෑ. හරි. One hour later. අඩේ බේස්මන්ට් එකක් නෑ බං අතේ තිබිච්ච කෝ මගේ බයික් එක. කවුද යකෝ බයික් එක අරන් ගියේ? බේස්මන්ට් එකක් නෑ. පර්ස් එකක් නෑ. මේ මොකද්ද මේ අර හද්දවන්නේ පාවිච්චි කරපු ෆෝන් එක නේද තියෙන්නේ? කවුද යකෝ බයික් එක අරන් ගියේ එක? මේක මාතියා කොහෙද මාතියා යනවා? මේක මල්ලි වෙලා තියෙන්නේ මාර කේස් එක බං. මේක මාතියා මොකද්ද වෙලා තියෙන්නේ? මම දැන් තමා නිදාගෙන ඉඳලා නැගිට්ටේ. එතකොට මගේ බයික් එකත් නෑ. අතේ තිබිච්ච බේස්මන්ට් එකත් නෑ. මේ පැත්තේ තිබිච්ච පර්ස් එකත් නෑ යකෝ. මේක මාතියා මං හිතන්නේ නෑ ඒක ඔයා හීනයක් තමයි දැකලා තියෙනවා. මේක නැගිටින්න මාතියා. මාතියා නැගිටින්න මාතියා. මේක ඒ නැගිටපන් ඒ ඒක නැගිටපන් ඒ ඒ ඒ නැගිටපන් ඒ ඒ ඒ කෝ බං බයික් එක? ඒක මොන බයික් එකද බං? ඇයි යකෝ වීඩියෝ කෝල් එක? ඒ උඹට පිස්සුද? උඹ හීනයක් බං දැකලා තියෙන්නේ. ඒක අනේ උක්කෝ.